ඔබ සැමටම සුබ දවසක්. Green Wonder SL YouTube නාලිකාවෙන් ගෙන තවත් සුවිශේෂී වීඩියෝවකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මෝටර් රථ එහෙමත් නැත්නම් කාර් පිළිබඳව ලෝකයට හිමිවන්නේ සුවිශේෂී ස්ථානය. අද අපි කතා කරන්න යන්නේ ලෝකයේ මිල අධිකම කාර් වර්ග පහක් ගැනයි. රැඳෙන්න කියලා ආරාධනා කරනවා මේ වටිනා වීඩියෝවේ අවසන් තප්පරයේදී. ලොව මිල අධිකම කාර් අතරින් පස්වෙනි කාර් එක ලෙස SP Automatic Koleos car එක හැඳින්විය හැක. ග්‍රීසිය විසින් හඳුන්වා දුන් අතිවිශේෂ හයිපර් කාර් එකක් ලෙස මේ කාර් එක ඩිසයින් කර තිබෙන අතර අශ්ව බල 3000ක එන්ජිමක් තිබීමත් විශේෂත්වයකි. මෙම කාර් එකේ මිල ඇමරිකානු ඩොලර් මිලියන 14ක් වන අතර ඒ ශ්‍රී ලංකාවේ මුදලින් රුපියල් බිලියන 5කට ආසන්න වීමත් විශේෂත්වයකි. ලොව මිල අධිකම කාර් අතරින් හතරවන ස්ථානය හිමි කර ගන්නේ බුගාටි ආයතනය විසින් හඳුන්වා දුන් බුගාටි ටුවර්බිලියන් කියන මෝටර් රථයයි. බුගාටි ටුවර්බිලියන් මෝටර් රථය ගැන සලකා බලන විට මෙය මෝටර් රථ ශ්‍රේණිගත කිරීම් වල ඉහළින්ම පවතී. විශේෂම කාරණාව වන්නේ මෙම වාහනයට පැයට කිලෝමීටර් 420ක් අතර වේගයකින් ධාවනය කිරීමට පහසුකම තිබීමයි. මෙම මෝටර් රථය ඇමරිකානු ඩොලර් මිලියන 15කට ආසන්න වන අතර ඒ ශ්‍රී ලංකා මුදලින් බිලියන 6කට ආසන්න වීමත් විශේෂත්වයකි. ලොව මිල අධිකම මෝටර් රථ අතරින් තුන්වෙනි ස්ථානය හිමි කරගන්නේ පැගෑනි සොන්ඩා HP කියන මෝටර් රථයයි. ඉතාලිය විසින් 2020 වර්ෂයේ හඳුන්වා දුන් පැගෑනි සොන්ඩා HP motor රථය හයිපර් කාර් ගණයට අයත් වන අති සුඛෝපභෝගී මෝටර් රථයක් වන අතර පැයට කිලෝමීටර් 350ක වේගයෙන් ගමන් කළ හැකි වීමත් මේ වාහනය සතුව පවතී. ලොව ඉහළ පැලැන්තිවල ඉන්න ධනවතුන්ට පමණක් මිලදී ගැනීමට හැකිවන මෙම මෝටර් රථය ඇමරිකානු ඩොලර් මිලියන 17ක් වන අතර ඒ ශ්‍රී ලංකාවේ මුදලින් බිලියන 7කට ආසන්න වීමත් විශේෂත්වයකි. ලොව මිල අධිකම මෝටර් රථ අතරින් දෙවන ස්ථානය හිමි කරගන්නේ බුගාටි ආයතනය විසින් හඳුන්වා දුන් බුගාටි ලා වොයිචර් මෝටර් රථයයි. බුගාටි ආයතනය විසින් දැනට සාදා ඇති මිලෙන් වැඩිම මෝටර් රථය ලෙස බුගාටි ලා වොයිචර් මෝටර් රථය සැලකේ. මෙය අති නවීන තාක්ෂණයෙන් සාදා ඇති අතර අශ්ව බල 1500ක එන්ජිමක් සහ W16 වර්ගයේ එන්ජිමක්ද ඇති අතර පැයට කිලෝමීටර් 420ක වේගයකින් ධාවනය කළ හැකි මෙම මෝටර් රථය ඇමරිකානු ඩොලර් බිලියන 20කට ආසන්න වේ. මේ ශ්‍රී ලංකාවේ මුදලින් බිලියන 8කට ආසන්න වීමත් විශේෂත්වයකි. ලොව මිල අධිකම මෝටර් රථ අතරින් පළමු වැන්න ලෙස රෝයල් පොයස් ඩ්‍රොප්ටේල් මෝටර් රථය හැඳින්වේ. කාර් ලෝකයේ මිල අධිකම මෝටර් රථය වන මෙම මෝටර් රථය එංගලන්තය විසින් 2021 වසරේදී වෙළඳපොළට නිකුත් කර ඇති අතර ඇමරිකානු ඩොලර් මිලියන 30ක් වන මෙම මෝටර් රථය ලෝකයටම සුළු ප්‍රමාණයක් තිබීමත් විශේෂත්වයකි. මේ ශ්‍රී ලංකාවේ මුදලින් රුපියල් බිලියන 12කට ආසන්න වීමත් විශේෂත්වයකි. මෙම කාර් වර්ග පහ අතරින් ඔබ කැමතිම කාර් එක පහළින් කමෙන්ට් කිරීමටද අමතක කරන්න එපා. අදට අපගේ වීඩියෝවෙන් සමුගන්නවා. මගේ වීඩියෝව හොඳයි කියලා හිතුණා නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔබ සැමට සුබ දවසක්..